සුබ දවසක් වේවා කියලා පිළිගන්න අදත් මගේ යාළුවෝ හැමෝම රුවන්ටෙක් YouTube channel එකේ ඔන්න ඉතින් අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ wireless bluetooth earphone එකේ unboxing එක quick review එකක්. එහෙනම් අපි වීඩියෝ එකකින් බලමු මේක unbox කරලා මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. eBay එකෙන් order කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ packing එකකින් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ packing එක උඩ අපිට බලා ගන්න පුළුවන් අපේ address එක. ඊට පහලින් අපිට බලා ගන්න පුළුවන් මේ Bluetooth earphone එකේ details ටික. මෙන්න මේ දේවල් ටික තමයි අපිට packing එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි දැන් අපි එහෙනම් මේක unbox කරලා බලමු. packing එක මුලින්ම open කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ තවත් packing එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ packing එකත් open කරලා මේ packing එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. මම මෙන්න මේ විදිහට මේ packing එක open කරගන්නම්. packing එක මුලින්ම open කරා පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් wireless bluetooth එක. හරි මම මේක මෙන්න මේ විදිහට පැත්තකින් තියාන ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් data cable එකක්. ඊට අවසානට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ wireless bluetooth earphone එකේ guideline එක. unbox කරාට පස්සේ අපිට මෙන්න මේ දේවල් ටික තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. හරි දැන් එන අපි කතා කරලා බලමු wireless bluetooth earphone එක ගැන. මේක මුලින්ම අතට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක හොඳ පෙනුමක් තියෙන විදිහ තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මේකේ build quality ගත්තොත් ප්ලාස්ටික්. මේක අපිට බලා ගන්න පුළුවන් බටන් තුනක් power button එක සහ volume up down කරන බටන් දෙක. අපිට පුළුවන් මේ power button එක මේ විදිහට press කරගෙන ඉඳලා මේක on කරගන්න. ඊට පස්සේ side එකේදී අපිට බලා ගන්න පුළුවන් USB port එක. අර data cable මේකට connect කරලා අපිට පුළුවන් මේක charge කරගන්න. මේක full charge කරන්න විනාඩි 45ක් වගේ කාලයක් යනවා. full charge වුණාට පස්සේ අපිට පුළුවන් මේක කිසි අවුලක් නැතුව පැය දෙකමාරක් පැය 3ක් වගේ කාලයක් එක දිගට use කරන්න. මේ earphone එක ගැන මෙන්න මේ දේවල් ටික තමයි කතා කරන්න තියෙන්නේ. මේ earphone එක ඔකට මිනිදි ගන්න නම් ඔකට පුළුවන් රුපියල් 250ක මුදලට ඔකට මේක මිනිදි ගන්න. අපිට පුළුවන් මේක recommend කරන්න budget earphone එකක් විදිහටත්. මෙන්න මේ දේවල් ටික තමයි wireless bluetooth earphone එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඊට වඩා දෙයක් දැනගන්න දින අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ හොඳ කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම තාම රුවන්ටෙක් YouTube channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ හමුදුන් හැමෝටම ජය වේවා.